හරි මචං, ඉතින් ඔන්න ඉතින් මං අද ගෙනල්ලා තියෙන මගේ අලුතෙන් ගෙන ආපු කන්ටි රිවිව් එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඉතින් මතක් කරනවා සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබාගෙන යන්. ඉතින් ඔන්න මගේ ඇකවුන්ට් එකේ ප්‍රොෆයිල් පැත්තට ගියාම ලයික් තියෙනවා 9026ක්, ලෙවල් 67. ඊට පස්සේ නම තමයි ටෙන්නි ස්ටයිල්. දිගටම YouTube වැඩ ටික කරන් යන්නේ මේ ඇකවුන්ට් එකේ තමයි. ඉතින් මං අපි එහෙනම් යන් මැනුවල් පැත්තට ගිහිල්ලා බලමු මොකක්ද තියෙන්නේ කියලා. මැනුවල් පැත්තට ගියාම තියෙනවා ජෝකර් මේල් ෆීමේල් දෙකම තියෙනවා ජෝකර් බන්ඩල් වල. ඊට පස්සේ මේ පලන නම නම් මට මතක නෑ, කොහොම හරි බලන්න එක. තව මේ ඉබ්බාගේ ෂර්ට් ඒ ෆුල් බන්ඩල් එක තියෙනවා. ඊට මේ පරණ ටිකක් තමයි තියෙන්නේ. මං දිගටම මේ ටික පෙන්නගෙන යන්න ඉතින් වෙලාව යන හින්දා. මම තමයි ඉතින් තියෙන්නේ පරණ මං හිතන්නේ වෙනම් ෂර්ට්, ඔව් මේ වෙනම් එක තියෙනවා. වෙනම් බන්ඩල් එහෙම තියෙනවා. B2K ගේ අර ඔළුව තියෙන්නේ. B2K ඒ ඔළුව තියෙනවා. මං හිතන්නේ වැඩි ටොප් අප් කරලා ගත්තේ නෑ මං හිතන්නේ. ඔව් ඔය කොටියාගේ කෙල් ෆීමේල් බන්ඩල් එක තියෙනවා. පස්සේ ඔළුව පැත්තට ගියාම ඔළුව තියෙනවා 141ක්. ඔව් 141ක් තියෙනවා. මාස්ක් පැත්තට ගියාම තියෙනවා 82ක්. ෆේස් පැත්තට ගියාම 35යි තියෙන්නේ. පස්සේ ෂර්ට් පැත්තට ගියාම තියෙනවා 262ක් තියෙනවා ෂර්ට්. 262ක් තියෙනවා ෂර්ට්. කලිසම් 179ක් තියෙනවා. සපත්තු පැත්තට ගියාම 150ක් තියෙනවා. අඩු ගානටම 150 බා. ඊට පස්සේ ඉමෝට් පැත්තට ගියාම ඉමෝට් 32යි තියෙන්නේ. මං දැන් වැඩියට ටොප් කරලා ගත්තුවා නෙමෙයි. ඔව් ඔක්කොම ෆ්‍රී ගත්තුවා මං හිතන්නේ බා. අර ලොබි ඇනිමේෂන් එකක් තියෙනවා. ඒක නම් අලුතෙන් අරන් තියෙන්නේ පරණ වුණා ටැග් එක. තව බෑග් පැත්තට ගියාම තියෙනවා බෑග් 80ක් තියෙනවා. ගානටම 80යි. 74ක් තියෙනවා. 54ක් තියෙනවා පැරෂූට්. තව තියෙනවා මනි චෙස්ට් එක අර මේ ස්කේට් බෝඩ් එක එහෙම තියෙනවනේ. තව මේක තිබ්බ බං පරණ අර මියුසික් එක එහෙම. ඔව් පරණ මියුසික් එක එහෙම තියෙනවා. ඉතින් මේකේ ඊට පස්සේ කාර් තියෙනවා 18ක්, බයික් 14ක් තියෙනවා. මේක නම් මං නම දන්නේ නෑ. ජිප් තියෙනවා 7ක්. තව මොනවද මං දන්නේ නෑ. 9ක් තියෙනවා. තව ජිප් තියෙනවා මං හිතන්නේ 10ක්. ඔව් ජිප් 10ක් තියෙනවා. ජිප් 10යි. තව ඔව් නේ මේ වීල් නේ බං. වීල් තියෙනවා 4ක්. අච්චු ඉන්නේ දෙන්නයි. තව ඉතින් ප්‍රොෆයිල් පැත්තට ගියාම ඇවටාර් තියෙනවා 12ක් තියෙනවා. මනි චෙස්ට් එක එහෙම තියෙනවා. තව තියෙනවා ඉතින් බැනර් පැත්තට ගියාම ඉතින් පරණ ටිකක් තියෙනවානේ. ඔව් මං හිතන්නේ ඔය උඩම තියෙන ටික පරණ. මං හිතන්නේ ඔය කැරක්ටර් එකත් නෑ මං හිතන්නේ. ඔය මං දාන් ඉන්න කැරක්ටර් එකත් දැන් මං හිතන්නේ කොයින් වලට ගන්න නෑ. තව ඉතින් බැනර් තියෙනවා මං හිතන්නේ මේ කපුටෙක් ඉන්නවා. ඒ කපුටා ඉන්නවා මං හිතන්නේ පරණයි ගොඩ. ගොඩක්ම පරණයි මං හිතන්නේ. තව තියෙන්නේ ඔච්චර තමයි. මොකෙද්ද මැසේජ් දානවා. තව මං හිතන්නේ ආ ඔව් මේ තියෙන්නේ මේවා මං හිතන්නේ බං ෆ්‍රී දුන්නේ නේද කොහෙද ඉස්සර කිට් එහෙම ගන්න තිබ්බේ. ඒවා ගන්න තිබ්බේ ඔය කොහෙද මට මතක නෑ. තව බොක්ස් තියෙනවා ඉතින් දන්නවනේ ඉතින් මං බොක්ස් එකතු කරන කෙනෙක් කියලා. ඔන්න ඉතින් බොක්ස් තියෙනවා දෙකයි ඉතින් මං ඉතින් ඉස්සරහට වැඩියෙන් බොක්ස් තියෙනවා. තව තියෙනවා ගන් පැත්තට ගියාම UMP තියෙනවා. තොම්සන් එක තියෙනවා. ඒක නම් ඉස්සෙල්ලා ගත්ත ඔයා මං හිතන්නේ. පස්සේ ෆිෂ් දෙකක් තියෙනවා. බනි ෆිෂ් එකයි අනිත් එකයි. එච්චරනේ බං කියන්න තියෙන්නේ. ඔව් ඒ හොගන්න එකයි. ඔව් බං එච්චරයි පේන ටික තමයි තියෙන්නේ. වැඩි කියන්න දේවල් නෑ ඉතින්. වීඩියෝ හොඳයි නේ ඉතින් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාමු මේ ඇකවුන්ට් එක හොඳයිද කියලා. මන්ත්ලි තියෙනවා දවස් 28ක්. වීක්ලි දවස් 12යි. ටොප් කරලා තියෙනවා 11230ක්. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන් ඉතින්. එහෙනම් කොල්ලෝ අදට මං ගියා. බයි බයි. බුස්සාන.